सिलबस हमबेन विशेषता बहुवरण क्या पुदे गुडावस्था अभी हमबेन बहुवरण अडूलाकने वीडियो सीरीज सरल कथा कट्टिक्रम से मे बलापुर मेक बलापुर अरे सामान्य प्रमाण अडूलाकटे आखर बहुवरण कदागण अवश्य कारण कील एक मुलिम मंद अद तोर कहते मौल भाग गान इतना कट्टिक्रमेद हदने के तर मेके दिन अम्म अरे दिग क्रम कील दी पस कट्टिक्रम कील पस बल कट्टिक्रम लेने इतना सरल अडेकर बुलव हर मगल दिन गान बलम एक्स वै सापेक्ष अणुस्कंदवल अणुपाते दिखट तुनाइल एक्स वै इतने एक्स इन वै इन मेदे सापेक्ष अणुस्कंदवल अणुपाते दिखट तुनाइल इतना सापेक्ष स्कंद सापेक्ष अणुस्कंद मे अलगे अणुपाते दिखट तुनाइने एक मल लियापुते मे आदाइएम मे आनाइएम के लिए सापेक्ष स्कंद सापेक्ष अणुस्कंद इट पसते एक्स मौल भाग वाट दीलाती तुण कीला हर दिन मौल भाग दीलाती कोहुमद मौल भाग एक्स मौल भागे तुण हर ओया दिन गंडोनी खतंद्र से कत्तीनो मौल भागे अटते मे वे हरियाण दिन मिश्रण वाले विरा सांकर इट दिन वेड़ दिते ए सह बी के दिन मिश्रण मौल भाग संबंध दथा मित्र दी अपने वेदगत्नो අපි දන්න එක දෙයක් තමයි මේ දෙකේ මවුල භාගවල එකතුව කීයද කියන එක xa සහ xb කියන දෙන්න නම් තියෙන්නේ ඒ දෙකේ එකතුව එකයි අපි ඒක දන්න සරල කතන්දරයන්නේ. එතකොට ඔහොම ප්‍රභේද 10ක් තිබ්බත් ප්‍රභේද 10 මවුල භාගවල එකතුව නම් එකයි ඈ. භාග සියල්ලක එකතුව එකයි. එතකොට භාගයක් කියුවම අර දෙකෙන් එක කියන භාගය වා දශම 5 කියන භාගය නෙමෙයි මම මෙතන අදහස් කරන්නේ. इतर अभिहितमुको पुड़ी प्रमाण एक मूल प्रमाण सापेक्ष इतरा भाग्या अनेक मम्मी कथाकर मौल भाग एक तुणेन्नकायना अभी दंड कथा अनेक मौल भागे मौल भाग देखे एक तू एक सरल सरल कथंदर एक तुणेन्नकायना अनेकोट सी दंडो तुणेन देखाय ओ देखे एक तुकमें एक कहदेन्नी कैकोट सड़ुकरा उत्तरे तम मे तेन मे तम मौल भाग ओगे नहनवा मिश्रणे एक्स स्कंद प्रत्याते कोहमद के दिने किन्न कथंदर वर्ट विराय मेके टिक्रमे बलांगे हर इतने मेन कथंदर वागे अहन स्कंद प्रतिशते कीयद कीयनेकते मे स्कंद प्रतिशत मम गण मेहम एक्स वल अहन्े एक्स वल स्कंद प्रत्याते सी एट एम कील गु हरि एहम उनपुते अभी दंड कथंदर तमें मे अन्यना स्कंद प्रत्याते गीयद दिन्न इन एक सी एट एम एना अनिक मेन अन्यना स्कंद प्रत्याते दिना सरल कथंदर दिना सीएट विसीपहा सीएट हेत्पहाये हेत्पहा सीए कलिंग विसीपा अड़क तो मेतम मूलिक कथंदर से मौल भाग गापुते हरियट हदना मेतन पास गान हरियट मुतिट हदन मेन मे विधिट मैं कटिक्रमे कील इतना मेक चुट आगे इतना हरि क्रमेतमे मे एक्स मौल गान गंडोनी एक्स गे मौल एक्स गे मौल गाणवेन्े अभी ग्रैम से अग्गम को स्कांदे एह मुनोत् मे आगे स्कांदे एम नो मौल गान फाने को हूमद मौल गान के अन्े स्कांदे बेदीब मौलिक स्कांदे मेकने मौल गान होने सूत्र मे आगे मौल गाणवेन्े तो कट सिंपल एम बेदंड कैपिटल देखा एम वली मे आगे मौल गान होम अपी एत कोट सियन एम के बेदम पुते तुना एम वली मेन मूलिक कथंदर मौल भागे सरल कथंदर अदनोनी नैत बलाने तेरु इतना मौल भागे एक्के मौल गान मुल मौल गान धारण अनुपात इतना पोद अपेक्सल मेन मे एम लगे दिखा अपे मौल भागे दिन सा मैं पोदे प्रकाशन अना एन एक्स की मौल भागे एक्स एक्स की अभी मौल भागे मेन कथा इतने एक्स गे मौल भागय एक पोदे अभी एक्स के लिए मौल भागे संकेतवत्करण्य एक्स गे मौल भागय समान एक्स गे मौल प्रमाण बेदंडोनी मुल मौल प्रमाणे मुल मौल प्रमाण के अन्े तीन मौल प्रमाण देखे एक मेकद मौल भागे पोद अर्थ दश्न दिए मेक हरी वेड़े वेड़े गुड़े गुड
දැන් ආදේශ කරන්න ඕනේ මේවා කොහොමද ආදේශ කරන්නේ මවුල භාගය වාට දීලා තියෙනවා 3න් 1යි මවුල භාගය වාට දීලා තියෙනවා 3න් 1යි nx කියන එක දැන් මෙන්න අපි හොයාගත්තා කොච්චරක්ද සිම්පල් m බෙදීම 2යි කැපිටල් m සමස්තය බෙදන්න පුතේ කීයෙන්ද nx කියන්නේ නැවත වතාවක් සිම්පල් n බෙදීම කැපිටල් 2යි m සිම්පල් m බෙදීම කැපිටල් 2යි m එකතු කිරීම සියය ඍණ m බෙදීම කැපිටල් 3යි m එතකොට මේක තමයි මේවා සුළු කරන්න ඕනි ප්‍රකාශනය සුළු කරන්න ඕනි දැන් ඔයාලට සැලකිය යුතු වෙලාවක් යනවා මේක සුළු කරගන්න එකපාර සුළු කරගන්න පුළුවන් නම් හොඳයි මේක සුළු කරන්න මං සුළු කරන එකට වෙලාවක් ගන්න නැහැ තේරුමක් නැති නිසා මේක සුළු කරන්න පුතේ සුළු කරාම m සඳහා උත්තරයක් එයි එක්තරා උත්තරයක් ඔයාලට උත්තරයක් එයි ඒක තමයි ඔයාගෙන් අහන උත්තරය හැබැයි පුතේ මේ වගේ දෙන්නෙක් තියෙන අවස්ථාවල් වල ස්කන්ධ ප්‍රතිශත හරි මවුල භාග හරි සාපේක්ෂ අනුක ස්කන්ධ අතර අනුපාත හරි මොකක් හරි අහන වෙලාවක ඔයා මෙන්න මේ සූත්‍රය පාවිච්චි කරොත් ඔයාට මාරික්මන්ට උත්තරේ ගන්න පුළුවන් දෙන්නෙක් ඉන්න අවස්ථාවකට පොදු විමන් සූත්‍රය ලියන්නම් මෙන්න පුතේ සූත්‍රය එතන මෙයාගේ ස්කන්ධ ප්‍රතිශතය අපි ගමුකෝ MA කියලා මෙයාගේ ස්කන්ධ ප්‍රතිශතය අපි ගමු සිම්පල් MB කියලා ඔය ස්කන්ධ ප්‍රතිශත අතර අනුපාතය සමානයි පුතේ මෙන්න මේ අනුපාතයට දෙන්න අතර මවුල භාග අතර අනුපාතය XA බෙදීම XB වතාව දෙන්න අතර මෞලික ස්කන්ධ අතර අනුපාතය කැපිටල් MA බෙදීම කැපිටල් MB එතන මෙන්න මේක පාවිච්චි කරොත් ඔයාට ඔය වැඩේ ඌට වඩා සෑහෙන වෙලාවක් ඉතිරි කරලා කරගන්න පුළුවන් එතන වෙලාව කියන එක පට වැදගත් නේ අපිට වැදගත් වෙනවා ඒ කියන්නේ මේ හරි තීරිය දැනගන්න ඕනේ ඒ අරින්න වෙලාව පට වැදගත් අරගෙන අපිට වැඩේ ටග් ගාලා කරගන්න පුළුවන් බලමු මේ ගානේ විදිහට ඔක් කොහොමද කරන්නේ කියන එක. එතන සිම්පල් නේ මේ කීයද පුතේ? ඒ කියන්නේ දැන් අපේ එක්කෙනෙක් x අනිත් එක්කෙනා y. ඒතර පළවෙනි එක්කෙනාගේ මං ගන්නම් සිම්පල් m කියලා. දෙවෙනි එක්කෙනා මං ගන්නම් දැන් mb. එයානේ. දෙවෙනි එක්කෙනාගේ අපි ගන්නවා සීරින m කියලා. එයානේ අපිට හොයන්න තියෙන්නේ. මවුල භාග දෙකේ අනුපාතය දැන් මේක නම් දන්නවා 1 3 2 3 සාපේක්ෂ අනුක ස්කන්ධ අතර අනුපාතය කැපිටල් 2යි m බෙදීම කැපිටල් 3යි m සිම්පල් m සිම්පල් කැපිටල් m කැපිටල් m කැපිලා යනවා මේ 3යි කැපිලා යනවා ටිකක් මම එක පේලියක් සලු කරන්නම් පැටලෙන්නේ නැති වෙන්න ඕනි ලෙවල් එක කෙනෙකුට කරගන්න පුළුවන් වෙන්න සිම්පල් m සියරින m සමානයි උඩ තියෙනවා පුතේ එතකොට දැන් උඩ ඉතිරි වෙනවා දෙකක් ඊට පස්සේ යට මේ දෙකයි තුනයි දෙකම ඉතිරි වෙනවා. එතරම්නේ කතා. දැන් මේ දෙන්නත් කැපිලා යනවනේ. දැන් සුළු කරමු අපි. සුළු කරාම මේ 3යි සිම්පල් m සමානයි හරස් ගුණිතේ 100 මේ පැත්තට යනවා ඍණ m මේ පැත්තට යනවා. ඍණ m මෙහෙට ආවම 4යි සිම්පල් m සමානයි 100යි. සිම්පල් m සමානයි 25යි. ඔන්න ස්කන්ධ ප්‍රතිශතය. ඒතර මේ විදිහට සුළු කරගන්න එකම ප්‍රශ්නයක්. ඒතර ගොඩක් අතේට ওই ප්‍රශ්නේ තියෙනවා. අපි ළමයිත් එක වැඩ කරනවනේ එතකොට අපි දන්නවා කතන්දරේ. ඉතින් ඒ කෙනෙකුට මේ වැඩෙන් ඔය කතන්දරේ ටග් ගාලා අපිට කරගන්න පුළුවන්. දැන් මේකෙදි පුතේ අපිට ඕනි අවස්ථාවක් දාගන්න පුළුවන්. ඕනි අවස්ථාවක් දාගන්න පුළුවන් කියන්නේ දැන් ස්කන්ධ එකක් හොයන්න ඕන නම් එකක් m අනික 100 ඍණ m. මවුල භාග හොයනවා නම් එකක් x නම් අනික එක ඍණ x. ඒතර මවුලික ස්කන්ධ හතර අනුපාතයක් නේ වාගෙන් අහන්නේ. එකෙක් දන්නවා නම් ඒ හොයන්නත් පුළුවන්. දෙන්න අතර අනුපාතයක් අහනවනම් ඒක ගන්නත් ඔයාලට පුළුවන්. ඒතර මේ දෙන්න අතර අනුපාතය ඔයාගේ මවුල භාගයක් වගේ අහනවනම් මෙන්න මේකෙන් අදාළ ප්‍රකාශනය අරගෙන දාන්න. 1 1 xa නම් අනික මොකද්ද නිකන් xb කියලා දාන්න එපා. ඒතර ගන්න බෑනේ පුතේ. අනිත් එක දාන්න 1 ඍණ xa කියලා. ඒතර ඔය වගේ දාලා ඔයාට ගන්න ටග් ගාලා හදාගන්න පුළුවන්. ඉතින් මේක වැදගත්. ඒතර මේ වගේ තව සෙට් එකක් මම කියලා දෙන්නම්. මේක මතක තියාගන්න. මේ සමීකරණය හරියට මතක තියාගන්න ඕනේ. කෙටි ක්‍රමවල ඔන්න ඕක තමයි කතන්දරය. කෙටි ක්‍රමයේ මතක තියාගන්න ඕන නම් හරියට මතක තියාගන්න ඕනේ. නැත්නම් එන අපරාධයක් වෙන්නේ. ඉතින් ඒ නිසා මතක තියාගන්න ඕයි වැඩේ. ගානක් ටක් ගාලා වැඩේ කරගන්න පුළුවන්. මෙච්චර යන්නෙත් නෑ සුළු කරන්න. මේ 2 2 ඔහොම්ම කැපිලා ගිහිල්ලා මට නම් ටක් ගාලා උත්තරේ දාගන්න පුළුවන්. හරි. වැඩේ කරගන්න එන වටින පොයින්ට් එකක් මේකත්. අපි බලමු ඊළඟ අවස්ථාවේ තවත් මොකක් හරි කෙටි ක්‍රමයක් මම ලස්සන කියලා දෙන්නම්. හරි.